හැමෝටම දැනුම බෙදෙන MBS Knowledge YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ යාළුවෝ ඔක්කොම අදත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා presentation එකක් අපි නිර්මාණය කරද්දී ඒකට හොඳ software එකක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට smoothly වැඩ ටික කරගෙන යන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා presentation කියද්දිම අපිට මතක් වෙන software එකේ නම තමයි Microsoft PowerPoint කියන්නේ. ඉතින් මේ Microsoft PowerPoint කියන එක අපි දන්නවා සාමාන්‍යයෙන් පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ desktop computers වල එහෙමත් නැත්නම් laptop computers වල. ඉතින් ඔයාලට හිතෙනවා ඇති මේවා මොබයිල් ෆෝන්ස් වල එහෙමත් නැත්නම් ටැබ් වල පාවිච්චි කරන්න බැරිද? එහෙම ඩවුන්ලෝඩ් පාවිච්චි කරන්න පුළුවන් වුණත් ප්‍රසන්ටේෂන් එකක් හදන්නේ කොහොමද? ඔයාලට මේ වගේ ප්‍රශ්න ඇති. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන අවිල්ලා තියෙන්නේ අන්න ඒවට උත්තර. ඉතින් ඔයාලා වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. එතකොට ඔයාලට මේ ප්‍රශ්න දෙකට උත්තර හම්බ වෙයි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මේ එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. දැන් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලට මේ Microsoft PowerPoint කියන software එකෙන් presentation එකක් නිර්මාණය කරගන්න කලින් මේක ඔයාලගේ mobile phone එකට එහෙමත් නැත්නම් tab එකට download කරගෙන ඉන්න වෙනවා. ඉතින් ඒකට ඔයාලට ඔයාලගේ Android phone එකේ මෙන්න මේ විදිහට Google Play Store එකෙන් ඔයාලට මේක install කරන්න පුළුවන්. ඔයාලා ගාව තියෙන iPhone එකක් නම් ඔයාලට ඒකේ App Store කියන මේ Google Play Store එක වගේම ඒකේ apps තියෙන එකකින් ඔයාලට download කරන්න පුළුවන්. ඉතින් අපි මෙන්න මේ විදිහට Google Play Store එකට යනවා. ඉතින් මම Microsoft PowerPoint කියන page එකේ තමයි ඉන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට search bar එකේ ඔයාලට Microsoft PowerPoint කියලා search එකක් දැම්මහම මෙන්න මේ විදිහට Microsoft PowerPoint කියලා පෙන්නනවා. ඉතින් මෙතන තියෙන්නේ templates වගේක්. ඉතින් ඒක කරන්නේ මේකේ introduction එකක්. ඉතින් ඔයාලට මේක මෙන්න මේ විදිහට එකපාරක් උඩ click කරාට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා uninstall open කියලා දෙකක්. ඉතින් ඒ කියන්නේ මම මේක දැන්ටමත් install කරලා තියෙන්නේ. ඉතින් ඒක ඔයාලට තවත් details බලා ගන්න පුළුවන්. මේකේ reviews එහෙම බලා ගන්න පුළුවන්. අර මම ඔයාලට කිව්ව templates මේකෙන් කරන්න පුළුවන් වැඩගෙන තමයි මේගොල්ලෝ මේකේ introduction එකක් දීලා තියෙන්නේ. ඉතින් මෙන්න මේව තමයි download කරන්න. ඉතින් download කරගත්තට පස්සේ තමයි මේක presentation එක හදන්න ඕනේ. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකෙන් presentation එකක් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයාලට දැන් මෙන්න මේ විදිහට install වෙච්ච PowerPoint කියන software එක මෙන්න මෙතන පෙන්නනවා ඇති. ඉතින් ඔයාලගේ තැනක පෙන්නනවා ඇති. ඉතින් දැන් අන්නේ මේ PowerPoint කියන app එක දැන් open කරගන්න. ඉතින් යාළුවනේ open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා. ඔයාලට මේව allow කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේකදී අනිවාර්යයෙන්ම sign in වෙන්න වෙනවා. මොකද ඔයාලට free trials 3ක් වගේ තමයි දෙන්නේ. ඒ කියන්නේ ඔයාලට අත්හදා බැලීමක් විදිහට කරන්න අවස්ථා 3ක් වගේ ලබා දෙනවා මේගොල්ලෝ. ඉතින් ඊට පස්සේ ඔයාලට අනිවාර්යයෙන්ම මේකට sign in වෙන්න වෙනවා. ඉතින් මම දැන්ටම sign in වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට මේකට ඔයාලගේ Gmail Google account එක දෙන්න පුළුවන්. Google Gmail එක. එහෙම නැත්නම් ඔයාලට වෙන Microsoft account එකක් තියෙනවා නම් ඒක උනත් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ mobile එකක් තියෙනවා නම් mobile number එක උනත් මේකට දෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද මේකේ presentation එකක් හදන්නේ කියලා. ඉතින් ඔයාලට ඊට කලින් කියන්න ඕනේ ඔයාලට පොඩ්ඩක් verify කරන්න එනවා මේකේ. ඔයාලගේ mobile number එක ඉල්ලලා ඊට පස්සේ අර මේව ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ එනවා මෙන්න මේ විදියට puzzle එකක් පුරවන්න වගේ. ඉතින් ඒක මොකද්ද I am not a robot කියන එකක් තමයි එන්නේ. ඉතින් ඔයාලට ඒක ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතන පේන ඇති plus mark එකක් තියෙනවා. ඉතින් මේ plus mark එක click කරන්න. ඉතින් එන්නේ ඒක click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ගොඩක් templates බලා ගන්න පුළුවන්. ඉතින් මේ templates කියන්නේ හරියට අපේ desktop computer laptop computer වගේ මේ තමයි. ඉතින් මේකේ ටිකයි පොඩ්ඩයි වෙනසක් තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මේක තෝරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති හරියටම අපේ කම්පියුටර් එකේ වගේම මේක ආවා. ඉතින් ඔයාලට instructions දෙනවා. ඉතින් ඔයාලට මුලින්ම මම කියලා දෙන්නේ කොහොමද මේකේ නම වෙනස් කරන්න කියලා. ඉතින් ඔයාලට මෙන්න මෙතන දීලා තියෙනවා rename කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේක rename කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මම නිකන් PowerPoint කියලා දෙනවා. ඉතින් ඔයාලට කම්පියුටර් එකේ වගේම තමයි මේක ඩබල් ටැප් කරාම ඔයාලට මේකේ ටයිප් කරන්න පුළුවන්. ඉතින් මම channel එකේ නම ටයිප් කරනවා. ඉතින් ඔයාලට පේනවා ඇති book type කියන එක තමයි මම තෝරගත්තේ. ඉතින් ඔයාලට මේක bold කරන්න ඕන නම් මෙන්න මේක ඔබන්නේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක italic වගේ කියන්නේ අර
අකුරු ඇදේට වගේ පෙන්වන්න ඕන නම් ඔයාලට එන්නේ එකත් ක්ලික් කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊළඟට ඔයාලට මෙන්න මෙතන තියෙන අරින්න ඊහිසක් වගේ එකක් තමයි පෙන්වන්නේ ඇරෝ මාක් එකක් පෙන්වනවා. ඉතින් ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට ෆොන්ට් සයිස් එක, ෆොන්ට් කලර් එක, ඒ වගේම බුලට්ස්, නම්බරින්ග්ස්, ඒ වගේම ජස්ටිෆයි, align left, align right වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඔයාලට මේකේ layout එක උනත් වෙනස් කර ගන්න පුළුවන්. ඒ කියන්නේ මේ තියෙන විදිය ඔයාලට මේක ටේබල් එකක් උනත් ඇඩ් කර ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මෙතනත් ඒවා දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඊළඟට මම කතා කරන්නේ ඔයාලට පේන ඇති මෙන්න මෙතන ෆෝම් කියන එකක් තමයි තියෙන්නේ. ඔයාලා දන්නවා Microsoft PowerPoint එකක් වුණාම මේක transitions, animations, shapes, ඒ වගේ images add කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් දැන් මම කියන්නේ කොහොමද ඒක add කරන්නේ කියලා. ඉතින් මේ home කියන එක උඩ එකපාරක් click කරන්න. ඉතින් එතකොට මෙන්න මේ විදිහට ඔයාලා බලා ගන්න හැකියාවක් තියෙනවා. insert, draw, design, transition, animation, slideshow, review, view, shapes කියලා ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලට මේක insert දුන්නම ඔයාලට new slide එකක් add කරන්න පුළුවන්, text box එකක් add කරන්න පුළුවන්, pictures, image, video, audio, shapes ඕන එකක් add කරන්න හැකියාව තියෙනවා. ඉතින් ආයෙමත් ඒක උඩ එකපාරක් click කරාම ඔයාලට transition එකක් දෙන්න පුළුවන්, animation එකක්. ඉතින් මේකේ animation එක තුනට බෙදලා තියෙන්නේ entrance effects, emphasis effects, exit effects කියලා. ඉතින් මේකේ entrance effects දුන්නට පස්සේ ඔයාලට අපි එකක් දෙනවා. ඔයාලට මෙතනින් පේනවා හරියටම කම්පියුටර් එක වගේම මෙතන 1 කියලා පෙන්නනවා. ඉතින් අපි මේක ක්ලෝස් කරගමු. ඉතින් ඔයාලා දන්නවා මේකේ ස්ලයිඩ් ෂෝ කියන එක. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන අයිකන් එක ඉබුවට පස්සේ මේක හරියට ස්ලයිඩ් ෂෝ එකක් වගේ බලා ගන්න පුළුවන්. අන්න ඒ විදිහට තමයි ඉතින් ඔයාලට පේන විදිහ අපි දාපු ඇනිමේෂන් එකේ ඒ විදිහටම වැඩ කරනවා. ඉතින් ඔයාලට මේ විදිහට වෙනත් ඇනිමේෂන්ස් දාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඊළඟට අපි කතා කරමු ට්‍රාන්සිෂන් ගැන. ඉතින් ඒකත් අපි හෝම් කියන එක ක්ලික් කරලා මෙන්න මේ ට්‍රාන්සිෂන් කියන එකට එන්න ඕනේ. ඉතින් මේ ට්‍රාන්සිෂන් ඉෆෙක්ට්ස් කියලා එකක් ඔයාලට පේනවා. ඉතින් ට්‍රාන්සිෂන් ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා ඉතින් ඔයාලා දන්නවා මෙන්න මේ විදිහට අපිට ට්‍රාන්සිෂන් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් effects options වලට ගිහලා ඔයාලට මේක එන්න ඕනේ දකුණු පැත්තෙන්ද වම් පැත්තෙන්ද මැදින්ද කියලා ඔයාලට හරියටම තෝරගන්න පුළුවන්. ඉතින් අපි slide show එකට ගිහලා බලමු. ඔයාලට පේන ඇති ලස්සනට ඒක ආවා animation එකත් එක්ක. ඉතින් යාළුවනේ Microsoft PowerPoint ගැන ප්‍රධානම දේවල් ඕවා තමයි. ඉතින් ඊළඟට අපි කතා කරමු මෙතන ඉන්න ඔයාලට slide shows වලට යන්න පුළුවන්. ඉතින් අපිට ඔයාලට draw ඒ කියන්නේ insert එකක් නම් insert pictures, ඒ වගේම අපිට පුළුවන් picture එකක් add කරන්න. අපිට පුළුවන් මේකේ කැමරා ඒ වගේම ගැලරි එකකින් ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් subscribe කියන ක්ලික් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට ඩවුන් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ image එක මේ විදිහට ඔයාලට මේ template එකට ලබා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ images තියෙනවා නම් එහෙම කරන්න. ඉතින් මම ඒකට animation එකක් දෙන්නම්. ඉතින් මම මේ විදිහට ඒකට animation එකක් ලබා දුන්නාට පස්සේ අපි slide show කරලා බලමු. ඉතින් ඔයාලට මෙන්න මේක මේ විදිහට කරන්න ඕනේ නම් ඔයාලට පේන ඇති ලස්සනට ඒක ප්‍රසන්ට් වෙලා පේනවා. ඉතින් යාළුවනේ ඔයාලට අදට මෙච්චරයි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද මම අද කතා කරා Microsoft PowerPoint ගැන. ඉතින් යාළුවනේ ඔයාලට මේ වීඩියෝ ගැන මොකද හිතෙන්නේ කියලා අනිවාර්යෙන්ම පල්ලෙහින් කමෙන්ට් කරන්න. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම දන්න අයට ෂෙයා කරන්න. අනිවාර්යෙන්ම වීඩියෝ එකට ලයික් කරන්න. ඉතින් මතකද අනිවාර්යයෙන්ම රතු පාට subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. ඉතින් ඔයාලා මම subscribe කරලා නම් තියෙන්නේ ආයෙත් subscribe කරන button එක click කරන්න එපා. එතකොට ඔයාලා මගෙන් unsubscribe වෙනවා. ඉතින් මම හිතනවා මම කියලා දීපු දේ ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේක Microsoft PowerPoint mobile phone එකකින් කරන එකේ tutorial එක තමයි මම අද ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට Microsoft PowerPoint කියන software එක ගොඩක් smoothව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අන්තිම වශයෙන් ඔයාලට මම කියලා දෙන්නේ මේක save කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට මේක save කරන්න මෙන්න මෙතන tick mark එක දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේකේ preview එකක් වගේ එකක් පේනවා. ඉතින් ඔයාලට මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන save as දෙන්න පුළුවන්, save දෙන්න පුළුවන්. ඉතින් මම save as දෙනවා. ඉතින් ඔයාලට මෙතනදී තෝරන්න තියෙන්නේ ඔයා කොහෙටද මේක ඒ කියන්නේ මේ device එකටද එහෙම නැත්නම් browser එකටද කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ගානදී ඔයාලගෙන්
ඇක්සස් කරන්න වෙනවා මෙන්න මේක. ඉතින් ඔයාලට මේක enable කරාට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මේක save කරන්න ඔයාලගේ downloads වල හරි storages වල හරි documents වල හරි. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම කලින් save කරපු එකක් තියෙනවා. ඉතින් දැන් save කරපු එක මෙන්න මේ විදිහට පේනවා. presentation 2.pptx කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේක මෙතනින් save කරන්න. ඉතින් මේක save කරාට පස්සේ ඔයාලට බලා ගන්න හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මේකේ තියෙන අවාසියක් තමයි යාළුවනේ ඔයාලා දන්නවා කම්පියුටර් එකේ PowerPoint වල MP4 එහෙම නැත්නම් වීඩියෝ එකක් විදිහට මේක save කරන්න හැකියාවක් තියෙනවා. එහෙම නැත්නම් PNG එකක් එහෙම නැත්නම් image එකක් විදිහට මේක save කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ mobile phones වලට එන මේ PowerPoint version එකේ එහෙම හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක තමයි කියන්න තියෙන එකම අවාසිය. ඉතින් මම කලින් කිව්වත් වගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් subscribe button එක click කරන්න. ඉතින් දන්නවට share කරන්න අනිවාර්යෙන්ම ඔයාලගේ අදහස් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.